අයිබෝවන් රස YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. අපි අද පෝෂණීය වඩ එකක් හදමුද? මම මේකට සව් තමයි අද පාවිච්චි කරන්නේ. මේක හරිම රසයි. ඉතින් ඔයාලට මගේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කියලා ආරාධනා කරනවා. මගේ වීඩියෝ එක හොඳයි නම් යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඔයාලා හදලා බලලා රස කොහොමද කියලා මට කමෙන්ට් එකකින් කියන්නකෝ. ඉතින් අපි හදලා බලමු නේද? මම මෙතන සෝදලා විනාඩි 20ක් විතර පෙඟෙන්න තියලා අරගත්ත සව් ග්‍රෑම් 100ක් තියෙනවා. සාමාන්‍ය ප්‍රමාණයේ ලුණු ගෙඩියක්, අමු මිරිස් කරල් දෙකක්, කරපිංචා ඉත්තක් හීනියටම කපාගෙන තියෙනවා. ඔයාලා ලුණු නම් හීනියටම කපා ගන්න. ලුණු කුඩු තේ හැඳි 1/4ක්, කෑලි මිරිස් තේ හැඳි 2ක්, ගම් මිරිස් කුඩු තේ හැඳි භාගයක් අරගෙන තියෙනවා. ඔයාලගේ රස අනුව අඩු වැඩි කරගන්න. තම්බල පොඩි කරගත්ත අල ග්‍රෑම් 75යි. බෙදලා කුඩු කරගත්තු රටකජු ග්‍රෑම් 10යි. මම භාජනයක් අරගෙන මුලින්ම අල ටික දාගන්නවා. ඊළඟට රටකජු ටික. දැන් අවු මිරිස් ටිකත් එකතු කරගන්නවා. කරපිංචා ටික. ඊළඟට ලුණු ටික. දැන් ලුණු කුඩු ටික දාගන්නවා. ගම් මිරිස් කුඩු ටිකක් දාගත්තා. ඔන්න කෑලි මිරිස් කුඩු ටිකක් දාගත්තා. දැන් අපි මේ ටික චුට්ටක් අනාගමු. ඊළඟට මං සව් ටික දාගන්නවා. දැන් මේ ටික හොඳට අත තද කරලා ඔයාලා අනා ගන්න ඕන. මෙන්න මේ වගේ බෝලයක් හදලා අනිත් අතින් තියලා මේ විදිහට පැතලි කරගන්න. අතේ ඇලෙනවා වගේ නම් අත් දෙකේ පොල් තෙල් ටිකක් ගා ගන්න. ඔන්න මම ඔයාලට තව එකක් හදන විදිහ පෙන්නන්නම්. ඔයාලා මේ විදිහට සේරම ටික හදාගන්න. ඔන්න මම ඔක්කොම ටික හදාගත්තා. දැන් භාජනයක් ලිපේ තියලා තෙල් ටිකක් දාගන්නවා. තෙල් ටික රත් වෙනකොට මම හදාගත්ත වඩේ එකින් එක දාගන්නවා. දැන් අපි මේ ටික රන්වන් පාට වෙනකන් හොඳින් බෙද ගන්න ඕන. ඔයාලා මේ වඩේ එකේ වැඩි ක්‍රිස්පි ගතියක් බලාපොරොත්තු වෙන්න එපා. මොකද අපි මේ වඩේ එක හදන්නේ සව්වලුනුයි අලවලුනුයිනේ. ඒ නිසා මේකේ තියෙන්නේ නිකන් සොෆ්ට් ගතියක්. දැන් මේක අනිත් පැත්ත හරව ගන්නවා මම. මේ විදිහට දෙපැත්ත හරවමින් ඔයාලා රන්වන් පාට වෙනකම් බෙද ගන්න ඕන. ඉතින් ඔයාලා මගේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මාව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා.
දැන් බැදිලා ඉවරයි. මම දැන් වඩේ එකින් එක තෙලෙන් අයින් කරගන්නවා. මේ විදිහට ඔයාලා ඔක්කොම ටික බැද ගන්න. මේ තියෙන්නේ මම හදාගත්ත සව්වඩේ ටික. මේක හරිම රසයි. ඒ වගේම හරිම ගුණයි. ඉතින් ඔයාලත් හදලා බලන්නකෝ. ඒ වගේම මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.